Hi guys, good morning. වෙලාව කීයේ? අද දෙවෙනිද හොඳේ. දෙවෙනිද වෙලාව 6:41 මේ බැට් ෆිට්නස් ස්මාර්ට් වොච් එක. ඊයේ දකින්න ඇති මීදුම ඉන්නේ දැන් නෑ පාරේ වහිනවා. තාමත් ඊටලයි මේ උදේ. තාමත් ඉන්නේ මේ කොහෙද? බණ්ඩාරුල බදුල්ලේ පාරේ අපි ඉන්නේ තාම. රත්නපුරට කිලෝමීටර් 60ක් විතර තියෙනවා. මේ අපි මේ ඊයේ රෑ හොටෙල් එකේ නැවතුණා. යන්නම් බැරි පාරේ. मैं यන්න පටන් ගන්නවා. උඹෝ බැටරි තිබ්බෙත් නෑ කැම් එකේ. මග නැවතුණා. අපි දැන් යා. පිටත් යන්. क्या मैं बोला थोड़ी होता ही नहीं तो है अभी उधर क्या है बोला कहता बीस रोटी क्या है मैं मुझे आ जा रहा हूँ මේකෙන් පොඩ්ඩක් කියලා දෙනවා කාල් බාර රහද කියලා. කිලෝරෙකද? මේ කිලෝරෙකේ. ඒක නේද? කාල් බාර. කරහයි. මේකෙන් දෙටි බලන්න. ඒකෙන් ගන්න. ගත්ත බෝල් මටත් උරුප්පු ගත්ත මෙයාටත් කැවිලා වගේ ගත්ත අපි දැන් ගෙදර යනවා
880. කීයද? Udah 480. අම්මෝ. අම්මේ. අම්මෝ. Hai. Kilometer 9480යි. කොහෙද? අම්මෝ. කොහාච්චි? Kilometer 1000. Ini kamu ini. Udah dia parah sih. අපි ගෙදරවා අයියෝ අම්මෝ. අම්මෝ. Kayak gini apa? Nah. Usul kan. Kayak gini gimana nih? මොනවද? Durian. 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 Mata kan betul Kita makan. මේක බලන්න මහන්සි. ඉතින් කොහොම තමයි මේ දවස් 3 ටුවර් එක ඉවර වෙන්නේ දවස් 4කින්. අතර දැන් තමයි ලෝකෙ ඉක්කල ඉවරුනේ. අතරම අද කවද්ද? අද ඔක්තෝබර් 14. සෑහෙන කාලයක් ගියා ලෝකෙ එක දාන්න ඕනේ නැහැ මගේ වැඩ. පොලේ ගියා වැඩ වගේ තිබ්බා ඒකින් ලෝකෙ දාන්න ඕනේ නැහැ. ඒක නිසා දැන් ඔන්න අද ලෝකෙ ඉවරයි. ඔක්කොම ටික කියන්නේ බයික් ටුවර් එකේ සීරීස් 4 ඉවර කරලා තියෙන්නේ. මේකේ ගහපු ෆොටෝස් වල රිවිව් එක මම ඊළඟ වීඩියෝ එකකින් දෙන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේකත් එක දැම්මොත් ඒක නිකන් වැඩි වගේ සීන් එකක් වෙන හින්දා. අද මේක හොඳට වහිනවා. බෑග්ග්‍රවුන්ඩ් එක හෙට නැති මම ඒ නොයිස් එක පොඩ්ඩක් අඩු ගන්න බලනවා. මොකද බයික් එකේ නෑ මයික් එක නෑ කරලා ඒක අතුරු ගහලා ලිස්ට් එකට ගිහිල්ලා තියෙන මයික් එක. ඒක නිසා ඇත්තටම මේකේ මට කියන්න ලොකු දෙයක් නෑ. තුන්වෙනි දවසේ අන්තිම එක රෙකෝඩ් කරන්න බැරි වුණා. හේතුව බැටරි ඕන දකින්න නැති මෙතනින් දාන්නම් මං අයිනේ මේ මාර විදිහට වැස්සා. ඒක කියන්නේ මම අතු 5ක් විතර දැනගත්ත මාමත් 4ක් 5ක් දැනගත්ත. මේ ඔළුව කවර් කරගෙන ඔක්කොරණියේ මාරම හිතලා කැල්ලුවා. ඒකින්ද අපිට රූම් එක නවතින්නත් උනා. හොටෙල් එකක් බලලා. මොකද ඒ තරමට අපිට ක්ලයිමේට් එක අවුල් වුණා අපි යකට. මොකද අපි ලෑස්තිලා ගියේ නැහැ හැම දෙයකට. ඒක හින්දා කැමරා ෆෝන් ඔක්කොම ඕෆ් වුණා. අන්තිම ෆුටේජ් එක මේ මේක තමයි අන්තිම ෆුටේජ් එක. ඉතින් එහා දාන්න ඕනේ නැහැ. ඉතින් ඔහොම තමයි ඒ ටික බ්ලොග් පිළිස ඉවරුනේ. ඇත්තටම thank you කරන්න ඕන මාමට. එයා තමයි ඉතින් මෙච්චර කිලෝමීටර් මෙතන 1000කට කිට්ටු වෙන්න ගියා අපි. 1000ට 1000ක් පැන්නද කොහෙද? ඒ තරම් දුර ගියා එක්කන් ගියා. ඒ කියන්නේ ඒක හැමෝටම එක්ක යන්නත් බෑ. අනික බයික් එක හැමෝම කමෙන්ට් එකක් දාගෙන thank you මාමේ කියලා. යහින් තමයි ට්‍රිප් එක ගියේ ඇත්තටම. බයික් ටුවර් vlog series එක බලපු හැමෝටම thank you. subscribe කරගෙන subscribe කරමු නැති අය. මම අර කිව්වාගේ ඇඩින් කමෙන්ට් එකක් දාගෙන thank you මාමේ කියලා like කරන්න, share කරන්න. තව පොඩ්ඩයි තියෙන subscribers 500 ගහන්න. තව 70ක් වගේ තියෙන්නේ. එහෙනම් මං ගිහින් එන්න. මේකේ ෆොටෝස් වල වීඩියෝ එකක් හම්බෙමු. thank you බලමු හැමෝටම. එහෙනම් මං ගිහින් පාඩගේ ටිප් එක ගැන මොකද කියන්න තියෙන්නේ? හොඳයි. කිය. මම කියන්නේ නැහැ. මං කියන්නේ මම දන්නවා මම කියන්නේ නැහැ. දන්නේ ඒක උත්තරේ දන්නේ. කියන්නෙම නැහැ. මම කියන්නෙම නෑ. කියන්නෙම නැහැ. මම කියන්නෙම නෑ.